දැන් පාන්දර 5 වෙලාව අපි මේ ඉස්සරට බයින් යන්නේ මේ දවස්වල ඉස්සන්ට වඩා ගොඩක් පොඩි මාළුදම යවෙන්නේ මොකද මේ වාරකම් කාලෙ නෙමෙයිනේ දැගොල්ට ප්‍රශ්න එක්ක ඉන්න පුළුවන් මොකද්ද මේ වාරකම් කාලෙ කියලා අපි අඹ ගත්තොත් තේම අඹ ගස්වල වැඩිපුරන කාලයක් තියෙනවනේ අන්න ඒ කාලයට අපි කියන්නේ අඹ වාර කියලානේ අන්න ඒ වගේ තමයි ඉස්සෝ වැඩිපුර අවු වෙන කාලයක් තියෙනවා අන්න ඒ කාලයට අපි කියන්නේ වාරකම් කාලෙ කියලා අවුරුදු පුරාම ඉස්සෝ අවු වෙනවා නමුත් අර වැඩිපුරම අවු වෙන කාලයක් තියෙනවනේ अन्े काल अभी वारकं काले इसे वारकं काले तम पश्चिम मसद अटवे मसने का इसे वारकं काले इसो वेपुर आगे काले तम पश्चिम मसद अटवे मस अभी दूदेट पास दल के लिए पोलव इट पास अभी दल दीम एक अभी टोलर कर දැන් අපි මූදර දාපු දැල මේ උණ බම්බු දෙකේ තමයි ගෙට ගාලා ඇදගෙන යන්නේ. එතකොට දැලේ කට ඇරලා අවටින්න මාළු සෙරම දැල මැදට එකතු වෙනවා. හරියට නිකන් බැකෝ එකක් කට ඇරගෙන නිකන් පස්ස ඔක්කොම එකතු කරන් යන්නේ. අන්න ඒ විදිහට තමයි වෙන්නේ. लेकिन अभी बोट टू एंजिम मेक अश्वबल हेट एक हॉर्स पावे 60 बोट टू इंजिन हैंडल करने की स्किपर की मेन अभी स्किपर मामा හරි දැන් පැයක් විතර අපි දැල මඩේ ඇදගෙන ආවා අපි දැන් මේ දැල අල්ලන්න කියලා යන්නේ ඔයගොල්ලෝ දන්නවා දැල අල්ලනවා කියන්නේ මොකද්ද කියලා මම කලින් වීඩියෝ එකේ ඔයගොල්ලෝ කියලා දිනවා දැල අල්ලනවා කියන්නේ මොකද්ද කියලා මේ තින් අපේ දැලේ මුල කොටස मे दल अल्लो अभी गसगस तमें इतर सामार मोल सिंते मे वे दल गसगस दल मोल सीरम गुली अक्वागे एक्तो दल मेद यह अभी मड़िय की मे तीन अपे दल मड़िय अभी इस बैनोटी थी अभी टाउे गोड़ा पड़ी मोल तमाइ थी ओंदाला मोदे लोक मड एक्वागे अवस्था तीन नो मदने अपे लोकमार मुन इसने इतनी इसके तम पड़ी पड़ी मालू ताऊ इतनी बलू अपी अदमे अपे मड़ी आ मालू मुना के ये मड़ीटी मोल सीर अभी बोट इसे वेंकर गुड़ाक मोलू वेना गुड़ाक मैं थी मुंडली पेटाऊ कारू लागो कालाऊ बाकी मोल तम थी इन अब फुल फ्रेश अलुत अलुत मोल दंग मूदे गुड़कनी
අපිට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අපි මාළු යන්න ගන්නකොට අලුත් මාළු පරණ මාළු කොහොමද තෝරන්නේ කියන එක. අපේ ගොඩක් කට්ටිය දන්නේ නැහැ නේ අලුත් මාළු පරණ මාළු තෝරලා ගන්න විදිය. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්න ඕගලන්ට අලුත් මාළුයි පරණ මාළුයි කොහොමද තෝරලා අපි ගන්න කියලා. මම ඔයගොල්ලන්ට ඒ ගැන වීඩියෝ එකක් ගේන්නම් ඉස්සරහට. මේ මාළු තමයි පන්නාව. පන්නාවත් කම්පැනි මාළු තමයි. මේ පන්නාව නම් දැල මුලින් ආ පන්නාවේ. දැන් පේනවාද මගේ අතේ සෙවල සෙවල ගතියක් තියෙනවා. මේ සෙවල ගතිය මාළුන් ගැගේ තියෙන්නේ මාළුන්ට මූදේ පීනන්න ලේසියෙන් තමයි මේ සෙවල ගතිය මාළුන් ගැගේ තියෙන්නේ. මේ පොඩි පන්නාවේ මේ ඉන්නේ ගොංගෙක් පන පිටින් ගොංගෙක් මේ මාළුවාගේ නම තමයි කලන්දා පොඩි කලන්ද පැටියෙක් වෙනදාට නම් අපිට ඉස්ස බකට් එකක් දෙකක් අවු වෙනවා. අද නම් ඉතින් මෙච්චරයි ඉන්නේ. මේන් ටයිගර් ඉස් එක්. ඔගොල්ලෝ ඉතන වැති මඩේ මාළු මඩේ මාළු කිව්වම මූදේ තියෙන වැලිනේ කියලා. මූදේ වැලි වලට උඩින් තියෙනවා මඩ තට්ටුවක්. ඔගොල්ලන්ට තේරෙන්නේ කිව්වොත් රොන් මඩ වගේ. ඒ මඩ තට්ටුව තමයි මූදේ මාළුන්ට ඉන්න සීතල පරිසරය තියෙන්නේ. ওই මඩ උන්ට වගේ. දැන් අපි මිනිස්සු මූදේ වැලි කොට දානවා කියලා ඒ මඩ තට්ටුව මූදෙන් අයින් කරාම මූද ජීවීන්ට ඉන්න පරිසරය නැති වෙලා යනවා. එතකොට මාළු ඉඟ වෙනවා. මේ මත්ස්‍ය සම්පත අපෙන් නැති වෙනවා. හරි අද ඉච්චරයි. වීඩියෝ කොහොමද නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. चैनल सब्सक्राइब कर दिया गन्ना मे वगे वीडियो के नवता बाय।